මේ දවස්වල ජනප්‍රියම software එකක් තමයි Canva කියලා කියන්නේ. ඉතින් අපිට Canva එකෙන් පුළුවන් social media post design කරගන්න, ඒ වගේම video edit කරගන්න, YouTube intro outro, ඒ වගේම website පවා නිර්මාණය කරගන්න පුළුවන් හැකියාව මේ වෙද්දි Canva එකට තියෙනවා. ඉතින් Canva එකේ හැම feature එකක්ම use කරනවා නම් ඔයාලට pro version එක buy කරන්න වෙනවා. ඉතින් ඒකට මාසයකට හෝ අවුරුද්දකට අපිට ඒකට ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් මේක free ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. හැබැයි මේක ගොඩ දෙනෙක් දන්න දෙයක්. ඉතින් ඔයා තාමත් Canva free version එක use කරනවා නම් pro version එක free ගන්න විදිහ අපි බලමු. ඔයා ගාව තාමත් Canva account එකක් නැත්නම් ඔයා මේ විදිහට Canva account එකක් create කරගන්න. ඉතින් Canva කියලා search පාරක් දාලා canva.com website එකට එන්න. මෙතන තියෙනවා sign up කියලා button එකක් ඒක click කරගන්න. ඉතින් ඔයාලා කැමති විදිහකට මෙතනින් sign up වෙන්න. මම මෙතනදී Google account එකෙන් sign up වෙනවා. ඉතින් ඔයාලා මෙතනින් කැමති එකක් දෙන්න. මෙතනදී අහන්න ඔයාලා Canva use කරන්නේ මොන වගේ දෙයකටද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන start my free trial කියන button එක click කරගත්තාම අවුරුද්දකට කොච්චර ගාණක් මාසෙකට කොච්චර ගාණක් ගෙවන්න තියෙනවද කියලා. මෙතනින් maybe later දීලා අතරින් අයින් වෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා try Canva Pro කියලා. ඉතින් මේක තාම free account එකක්. ඉතින් අපි මේක pro account එකක් කරගන්නේ කොහොමද කියලා බලමු. Google එකට ගිහලා search පාරක් දාගන්න bingo tingo canva කියලා. ඊට පස්සේ මෙතන තියෙන bingo tingo canva.com website එකට එන්න. ඉතින් මේ වගේ තමයි interface එක බලා ගන්න වෙන්නේ අපිට. මේකෙන් පල්ලයට යන්න. පල්ලයට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් free guide කියන තැන යට time එකක් count වෙනවා. ඉතින් ඔයාලට මෙතන ටික වෙලාවක් ඉන්න වෙනවා. ඉතින් මේක time එක count වුණාට පස්සේ අවසානයේ මෙතන තියෙනවා download button එක. ඒක click කරගන්න. ඉතින් මෙතනින් get here button එක click කරගන්න. ඉතින් ඔයාලට මේක කරද්දි මේ විදිහට error එකක් ආවනම් මම කියන්නම් වීඩියෝ එක අවසානයේ කොහොමද මේක fix කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක skip නොකර බලන්න. අපි දැන් බලමු pro templates use කරන්න පුළුවන් දෙ කියලා අපිට. ඉතින් free version එකේදී මේක resize කරන්න බෑ. අපි බලමු pro version එකේදී මේක resize කරගන්න පුළුවන්ද කියලා අපිට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් අපිට මේක resize කරගන්න පුළුවන්. ඒ වගේම pro version pro templates පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක දැන් quality එක වැඩි කරගන්න පුළුවන්. size එකත් අපිට ඕන විදිහට resize කරගන්න පුළුවන්. pro version එකේදී හම්බෙන හැම feature එකක්ම අපිට දැන් හම්බෙලා තියෙනවා. ඉතින් අපි free version එකයි pro version එකයි පොඩ්ඩක් compare කරලා බලමු. ඉතින් මම free version එකේ try කරනවා කොහොමද මේකේ background එක remove කරලා transparent background එකක් ගන්න කියලා. ඉතින් මේක transparent background එකක් ගන්න බෑ. හැබැයි pro version එකේදී අපිට transparent background එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාලා මේ step ටික follow කරගෙන එද්දි මොකක් හරි error එකක් ආවනම් අපි බලමු කොහොමද මේ error fix කරගන්නේ කියලා. ඉතින් අපිට කොහොමද මේක free හම්බෙන්නේ? ඉතින් ඒක අපිට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් ඒක කොහොමද වෙන්නේ කියලා කිව්වොත් එහෙම මේක ඇත්තටම team එකක්. ඉතින් ටීම් එකේදී ඇඩ්මින් pro account එකක් පාවිච්චි කරනවා නම් ඒකේ ඉන්න members ලාට පුළුවන් pro features use කරන්න. ඉතින් මේක team package එක යටතේ තමයි අරගෙන තියෙන්නේ. එතකොට යාලා පැය දෙකෙන් දෙකට වගේ පැයෙන් පැයට පැය දෙකෙන් දෙකට වගේ teams හදනවා. ඉතින් මොකද අපි වගේම තවත් කොට්ටාසයක් ඉන්න මේ වගේ free ගන්න බලාගෙන. ඉතින් අපිට මේක නිතරම full වෙනවා. සාමාන්‍යයෙන් පැය භාගකින් පැයක් යද්දි මේක members ලා 500යි දාන්න පුළුවන්. ඒ 500 පිරෙනවා. ඉතින් ඒකයි අපිට එතනදී error එකක් බලා ගන්න වෙන්නේ. ඉතින් අපිට එතකොට මේකට විසඳුමක් විදියට පුළුවන් පැයකින් දෙකකින් පැය භාගකින් වගේ ටික වෙලාවක් ගියාට පස්සේ try කරලා බලන්න refresh කරලා ආපහු අතන download button එක click කරලා අපිට යන්න පුළුවන්. එතකොට අපිට බලා ගන්න පුළුවන් අර ඉස්සල්ලා තිබ්බ group එකේ name එක නෙමෙයි වෙන group එකක name එකක් display වෙලා තියෙනවා. ඉතින් මේ හැම error එකකටම හේතුව ඕක තමයි. ඉතින් ඔයාලා අපිට වෙලාවක් ඉවසලා පැයකින් දෙකකින් පැය භාගයකින් වගේ පොඩ්ඩක් try කරලා බලන්න. අනිවාර්යයෙන්ම මේ ක්‍රමය සාර්ථකයි. ඉතින් ඔයාලට තවත් වෙන ගැටලුවක් තමයි මේක ටික කාලෙකින් මාසයක් දෙකක් තුනක් වගේ යද්දි ආපහු මේ pro account එක free account එකක් වෙලා. ඉතින් ඔයාලට කියනවා pro account එක buy කරන්න කියලා. ඉතින් අපි ආපහු pro account එකක් buy කරන්න අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලා දැන් කරපු විදිහටම වැඩේ ගොඩ දාගන්න. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාලා යාළුවන්ට share පාරක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ tech videos ඔයා ගාවටම ගෙන්න ගන්න පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකට තට්ටුවක් දාලා all button එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙන්න බලාපොරොත්තු වෙමු. මම ගිහින් එන්න. මම පසින්දු ජේ